Hello, welcome to my channel. thumbnail එකේ තිබෙ විදිහටම අද අපි කතා කරන්නේ Microsoft To Do software එක ගැන. මේක ඔයාලට Android device එකේ වගේම Windows device එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. මේ software එක ඔයාලට timetable එකක් විදිහට use කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ timetable එකේ එක event තියෙන සාමාන්‍යයෙන් ඔයාලට online classes මේ දවස්වල තියෙනවා. ඒ වගේ class එකකට යන link එක මේකේ link කරන්න පුළුවන්. ඒ වගේම class එක paper එකක් discuss කරනවා නම් ඒ paper එක link කරලා තියන්න. ඒ වගේ වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට Android එකේ Windows device එකේ එකම email එකෙන් sign in වෙලා හිටියොත් ඔයාලට මේවා sync වෙනවා බලා ගන්න පුළුවන්. එහෙනම් මුලින්ම බලමු Android device එකේ ඉඳන් මේක වැඩ ටික කරන්නේ කොහොමද කියලා. install කරන link එක පහළ තියෙනවා. ඒ වගේම install කරාට පස්සේ Microsoft account එක හරහා මේ විදිහට sign in වෙන්න. sign in වුණාට පස්සේ interface එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ විදිහට dark theme එකක් on කරගන්න පුළුවන්. මේ interface එක වලට පුළුවන් my day important කියලා tab බලා ගන්න. ඉතින් ඔයාලට මේ tab එකක් ඇතුළට ගිහිල්ලා ඒකේ theme එක change කරගන්න පුළුවන්. my day කියන tab එකෙන් ඔයාලට පුළුවන් task එකක් add කරන්න. ඒකෙදි ඔයාලට පුළුවන් මේකට අදාළ date එක, time එක, ඒ වගේම remind කරන්න ඕනේ time එක. ඒ වගේම මේක repeat වෙනවා නම් ඒ මොන දවස් වලටද කියලා මේක customize කරගන්න. මේ විදිහට ටාස්ක් එකක් ක්‍රියේට් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ක්ලාස් එකේ ලින්ක් එක, ඒ වගේම meeting ID, passcode, ඒ වගේ දේවල් මෙන්න මේ add note කියන තැනට add කරන්න. ඒ වගේම ඔයා පටන් ගත්ත ටාස්ක් එකක් ඉවර කරන්න මෙන්න මේ circle එකේ ටික් එකක් දාන්න. එතකොට මේ ටාස්ක් එක indicate ටාස්ක් එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ටාස්ක් එක තාමත් end කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ ටික් එක අයින් කරන්න. ඒ වගේම පහලින් ඔයාලට group create කරලා ඒකටත් අදාළ task වෙන වෙනම ඔයාලට add කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාගේ task එකට අදාළ PDF වගේ දේවල් link කරන්න මෙතන add file කියලා option එකක් තියෙනවා. ඒ වගේම ඔයාගේ ටාස්ක් එකක් ඉම්පෝටන්ට් එකක් නම් ඔයාලට පුළුවන් ස්ටාර් මාර්ක් එක ඇඩ් කරලා ඒක ඉම්පෝටන්ට් ලිස්ට් එකට ඇඩ් කරගන්න. ඒ වගේම ඔයාලට මේ විදිහට ඔයාගේ ටාස්ක් එකේ ස්ටෙප්ස් ඇඩ් කරගන්න පුළුවන්. To do වලට කම්පියුටර් එකට install කරන link එකත් මම පහලින් දාලා තියන්න. නැත්නම් ඔයාලට පුළුවන් Microsoft Store එක හරහා මේක install කරගන්න. කම්පියුටර් එකට සහ ෆෝන් එකට එකම email එකෙන් ඔයා sign in වුණොත් ඔයාලට පුළුවන් ෆෝන් එකෙන් add කරන task එක කම්පියුටර් එකේම බලා ගන්න. මෙතනදී ඔයා ෆෝන් එකේ theme එක change කරත් ඒක sync වෙලා කම්පියුටර් එකේ change වෙනවා. ඉතින් මේක ඔයාලට ගොඩක්ම පහසු වෙනවා. මොකද ෆෝන් එකෙන් add කරන task එක කම්පියුටර් එකෙන් complete කරන්න වගේ දේවල් ගොඩක් කරන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන ඔප්ෂන් ටිකම කම්පියුටර් එකේ බලා ගන්න පුළුවන් නිසා මම කම්පියුටර් එක ගැන මෙතනින් එහාට ඩිස්ක්‍රයිබ් කරන්න යන්නේ නැහැ. මේ දේවල් ටික තමයි Microsoft To Do ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.